ආයුබෝවන්, මම MP Auto Parts එකෙන්. ඉතින් මට මං හිතන්නේ දවස් මාස 6ක් තිස්සේ ගොඩක් කෝල්ස් එනවා මේ ලිතියම් බැටරියක් මේ ටොයෝටා එකට දානවා මේක ගැන හොඳයිද කියලා අහනවා. ඉතින් මට මේක එක එක එක්කෙනාට මේක එක එක කෝල් එකක් අරන් කියන්න බැහැ. ඒක නිසා පොදුවේ ඒ රැවටෙන පිරිසට මේක දැනුවත් කරන්න තමයි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කරන්නේ. ඒක නිසා ලිතියම් අයන් කියලා කියන්නේ ලංකාවේ එන Honda වාහනයට එන බැටරියක්. ඒකෙන් ඇතුලේ තියෙන මොඩියුල්ස් ටික අරන් තමයි අර ඒගොල්ලෝ බැටරියක් විදියට ඒක හදලා වාහනයට දාන්නේ. හැබැයි එහෙම දාන්න එපා. ඒක කාරණාව තමයි හයිබ්‍රිඩ් බැටරිය තව වාහනේ ඉන්වර්ටර් පම්ප් එක, AC compressor එක, පවර් මැනේජ්මන්ට් එක ඒවට සම්බන්ධ වෙනවා. එතකොට මේ Toyota කාර් මේ වාහනේ හදලා තියෙන බැටරිය අනිත් ඒවටත් කැපැසිටි එකට ඒකේ තියෙන දේවල් වලට ගැලපෙන්න තමයි. හැබැයි ඔයගොල්ලෝ ලිතියම් අයන් බැටරියක් දැම්ම නම් ඔයගොල්ලන්ට අනිත් පාර්ට්ස් අනිවාර්යයෙන්ම යනවා. මුළු වාහනේම අයින් කරන්න පුළුවන් තත්ත්වයක් තව ඉදිරියේදී වෙනවා. ඉතින් මම මේක සරලව කියන්නම්. අපේ ලංකාවේ කට්ටියට මෙහෙම බැටරියක් හදලා දාන්න පුළුවන් වුණා නම් ඇයි ජපානයට ඒක කරන්න බැරි වුණේ? එහෙනම් ඉතින් මේගොල්ලෝ එහෙනම් ඉතින් මේ වාහන ටික මෙහෙට හදන්නේ නෑ. එහෙනම් මේ බැටරි ටික මෙහෙට එන්නේ නෑනේ. ඉතින් මේගොල්ලෝ කරන්නේ මේ වංචාවක්. ඒ කියන්නේ වංචාවක්. ඒක නිසා ලිතියම් අයන් බැටරි තියෙන වාහනයක්වත් ගන්න එපා. හේතුව ලක්ෂ හතරක් පහක් ඔරිජිනල් බැටරි නිසා වාහනය අඩු වෙනවා. සහ ඉස්සරහට ලෙඩ දෙන්න ගන්නවමයි. ඒක ඔයගොල්ලෝ නෙට් එකේ සර්ච් කරලා බලන්න. ඉතින් මේගොල්ලෝ මෙච්චර දියුණු නම් මේ වැඩේ හරිම සක්සස් නම් මේ ලංකාවේ ටොයෝටා ලංකා එකේ ඔය කියන බැටරිය තියෙනවා. ඒ වගේම ජපනත් හදලා මෙහෙට එවනවා. ලෝකේ කොහේ හරි රටකින් හදලා මේ ලංකාවට ලිතියම් බැටරි එවනවා. එහෙම එකක් නැහැ. මේක වංචාවක් විතරයි. ඒකට අහු වෙන්න එපා. ජෙනුවින් ජපන් ඔයගොල්ලෝ බැටරියම දාන්න. හරි. ඔයගොල්ලෝ ජෙනුවින් ජපන් බැටරියක් දාගන්නවා නම් මෙන්න මේ තියෙන මොඩියුල් එකක් NIMH nickel metal තියෙන ජෙනුවින් ජපන් බැටරිය. මේකේ දිනේ මාසේ අවුරුද්ද ගහලා තියෙනවා. මෙන්න මේක ස්කෑන් කරන්න, මේක ස්කෑන් කරගන්න. ඔන්න එතකොට හයිබ්‍රිඩ් බැටරිය ජෙනුවින්ද කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට ඔන්න නත්තල් සමයේ අපි ඔෆර් එකක් තියෙනවා Aqua Axio බැටරිය ලක්ෂ තුනයි හත, තුනයි, තුනයි තිස්පහකට, ලක්ෂ තුනයි තිස්පහකට බ්‍රෑන්ඩ් නිව් 2025 අවුරුදු 3ක් වොරන්ටියක් එක්ක දෙන්න. ඊළඟට Prius 20, Voxy, Noah, CHR ඔය වගේ වාහන වල බැටරිය අපි ඔයගොල්ලන්ට හතරයි තිස්පහටත් අවුරුදු 3ක් වොරන්ටියක් දෙන්න. වොරන්ටිය කියලා කියන්නේ 1 to 1 replace වොරන්ටියක් දෙන්නේ. වොරන්ටි ඉවර වෙන්න එක දවසක් තිබ්බත් අපි ඔයගොල්ලන්ට 1 to 1 hybrid බැටරියක් දෙන අවුරුදු 10ක් දුව ගන්න. මේක යක්කලක් තියෙනවා, මේක ගම්පහක් තියෙනවා, ගෙදරට ඇවිල්ලා අපි මේක හයි කරලා දෙන්න පුළුවන්. ආයුබෝවන්.